සුබ උදෑසනක් ඔයගොල්ලෝ හැමෝටම. අද පොඩ්ඩක් වීඩියෝ එකක් දාන්නත් පරක්කු වුණා. මේ උදේ ඉඳන්ම ගස් ටිකක් කට් කරා. ඉතින් ඒකෙන් ටොප් කට් කිහිපයක් මට ඔයාලටත් දෙන්න හිතුණා. ලිවියම් ඔරෙන්ජ් වලින් මේ තියෙන ටොප් කට් තුන. මේ බලන්නකෝ. දිලිඳු නාශකත් ගාලාමයි තියෙන්නේ. මේ බලන්න මේ මුල්. මේ පළවෙනි එක්කෙනා. ඊට පස්සේ මේ අනිත් එක. මේක බලන්න මේකේ මුල් දෙකයි තියෙන්නේ. හදාගන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් විතරක් ගන්න. මේ අනිත් ගහ. මේ බලන්න. ඉතින් ලිවියම් ඔරෙන්ජ් එක ටොප් කට් එක 1500 ගානේ ටොප් කට් තුනම 4500යි. කැමති කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. මේ තියෙන මේ මුල් පද්ධතිය. ඊට පස්සේ තව පොඩි පැකේජ් එකක් තියෙනවා. ඒකත් කඳ පැළ සෙට් එකක්. මේ මෙතන තියෙනවා එසෙන්ෂියා පැළ තුනක්. මේ තියෙන එසෙන්ෂියා පැළ තුන වෙන වෙන පෙන්නුවොත් මේ බලන්න ඒකේ මුල් එක්කෙනෙක් ඊළඟ එසෙන්ෂියා එක මෙයා එකට මෙයා එසෙන්ෂියා. එසෙන්ෂියා තුනයි. තව ඉන්නවා ලිවියම් ඔරෙන්ජ් එකක් තියෙනවා. මේ බලන්න ඒකේ මුල් ටික. මේ හතර දෙනාම කඳ පැළ ඒත් එක්කම මෙන්න මේ ජේඩ් වයිට් එක තියෙනවා. මේ ලිවියම් ඔරෙන්ජ් එකයි එසෙන්ෂියා තුනයි සොරි එසෙන්ෂියා තුනයි ලිවියම් ඔරෙන්ජ් එකයි ජේඩ් වයිට් එකනයි මේ පස් දෙනාම වෙන්නේ රුපියල් 2600යි. ඒකත් කඳ පැළ හදාගන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් විතරක් ගන්න. මේ තුන් දෙනාම ඕන නම් 4500යි. මේ පස් දෙනා 2600යි. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට WhatsApp message එකක් හෝ කෝල් එකක් දෙන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම..